ඇත්ත වශයෙන්ම මනුෂ්‍යාත් භාවයේ හැර වෙන කිසිම තැනක ලෞතර බුදු කෙනෙක්ගෙන් පහළ වෙන්නේ නැහැ. බුදු කෙනෙක් පමණක් නොව බුදු වීමට සුදුසු බෝධි සම්භාර පුරණ උත්තමයන් පවා වැඩියෙන්ම පාරමී පුරන්නේ මනුෂ්‍ය ලෝකෙදී. අනික් කාලවල අවස්ථා ලැබෙනවා බොහොම අඩුයි. දෙව්ලොව ගියාම ඔය නියත විවරණ ලබාගත් බෝසතුන් වහන්සේලා දෙව්ලොව බඹලොව ගියාම ඕන කෙනින් මනුලොවට එනවා. මොකද එහි අවශ්‍ය විඳ කාලේ ක්ෂේපය කරන්න කැමති නෑ. බුදු වීමේ බුදු කිස සඳහා පෙරම් පුරන්න හැකි වෙන්නේ මනුලොව නිසා. ඒ නිසා ඒකට කියන අදිමුත්තික කාලක්‍රියාවෙන් මනුලොවට එනවා කියලා. දැන් සමාට මහා බෝසතුන් වහන්සේලා තිරිසන් අපායේ තැන්වල ඉපදලා තියෙන ඒ උන්වහන්සේලා ඒ තිරිසන් භවයේදී පවා සිව්පාවන් පක්ෂීන් නාගයන් පවා වෙලා සමාට මත්ස්‍යයන් පවා වෙලා බෝධි සම්භාර පුරලා තියෙනවා. ඒ නිසා උන්වහන්සේලා හැම જાතියකදීම ජය ගන්නවා. බුදුරජාණන් වහන්සේම දේශනා කළා තියෙන අට්ඨාන පාළිය කියලා දේශනාවක්. මේ අට්ඨාන පාළියේ සඳහන් වෙනවා අට්ඨානමේතම් භික්ඛවේ අනුවකාසෝ යං ඒකස්මින් වාගේ වාක්‍යයෙන් ලස්සනට කියනවා එක සක්වලක බුදුවරු දෙදෙනෙක් පහළ වෙන්නේ නැහැ. දෙව්ලොව බුදුවරු පහළ වෙන්නේ, බඹලොව පහළ වෙන්නේ, බුදු වෙන්නේ. සතර අපායේ කොහොමවත් නැහැ, පිටසක්වලක කොහොමවත් නැහැ. බුදුවරු පහළ වෙන්නෙම මේ මනුෂ්‍ය ලෝකයේ කියන භූමියෙහි ජම්බුද්දීපේට ඇති මධ්‍ය මණ්ඩලයේමයි සඳහන් වෙනවා. මධ්‍ය මණ්ඩලය කියලා යොදුන් 300ක වට ප්‍රමාණය ඇති ප්‍රදේශයක් තියෙනවා. දැන් බිහාර ප්‍රදේශය කියලා කියන්නේ අද කාලේ උතුරේ. ඉතින් ඒ මධ්‍ය මණ්ඩලය තමයි බොහෝ සෙයින් ලෞතර බුදුරු, පසේ බුදුවරු, අග්‍ර ශ්‍රාවක උත්තමයෝ, ඊළඟට සක්විති රජවරු මේ උත්තමයන් පහළ වෙන්නේ. වෙන තැන්වල පහළ වෙන්නේ නැහැ. දැන් සමාජ හිතන්න පුළුවන් අද කාලේ වෙන වෙන සක්වලවල බුදුරු පහළ වෙනවා කියලා නෑ. බුද්ධ දේශනා සඳහන් නම් මේ සක්වලේ හැර වෙන කිසිම සක්වලක බුදු කෙනෙක් නැත කියලා. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඒ කියන්නේ ලෝකයේහි මේකට කියන්නේ මංගල සක්වල කියලා. මේ මංගල සක්වල පමණලු මිනිසයන්ට ওই ගුණ විශේෂ ගුණ පිහිටා තිබෙන්නේ. අර බුද්ධ වචනේ සඳහන් වෙනවා ජම්බුද්දීපක මිනිසයෝ සූරා සතිමන්තා ඉද බ්‍රහ්මචාරී වාසෝ කියලා. මේ මනුෂ්‍යපතේ විශේෂයෙන් ජම්බුද්දීපය දැන් මේ සිංහල රට උනා ජම්බුද්දීපේ ශාඛාවක්. ඉස්සර කාලේ ජම්බුද්දීපය මේක ඉන්දියාවත් එක්ක එකට එකතු වෙච්ච ලෝතලයක්. කලින් කාලේ වතින් මුදෙන් වෙන් වෙලා තියෙනවා. එතකොට මේ ජම්බුද්දීපේට ඇති මිනිස්සු අනිත් සීළු මිනිස්සයන්ට වඩා සූරා බොහොම නිර්භීත පුජ්‍යලයන් වෙනවා. නිර්භීත පමණක් නෙමෙයි හැම දෙයකටම දක්ෂයන් වෙනවා. සූරා කියන්නේ පැති ගන්නෙ නැති, බිය වෙන්නේ නැති, අස්ථාන බිය වෙන්නේ නැති, තැනට සුදුසු නුවණ හසුරවන්නන් වෙනවා. ඒ සූරා. සතිමන්තෝ ඒ වගේම බොහොම ගාම්භීර ලෙස පිහිටි ස්මෘති සම්පන්න වෙනවා. යමක් ගැඹුරු දෙයක් දරා ගන්න යාට මනසේ සිහිය තියෙනවා. ඉද බ්‍රහ්මචාරී වාසෝ උසස් සීල සමාධි ප්‍රඥා කියන මේ ගුණධර්ම පුරන්න සුදුසු පුජ්‍යලු පහළ වෙන තැන. ඒකයි මේක විශේෂය. අනිත් ලෝකවල ඒ තත්ත්වේ නැහැ කියනවා. අපේ බුදුරජාණන් වහන්සේ මහා සිංහනාද සූත්‍රයේ දේශනා කළා තියෙනවා වරින් වර පිටසක් වලට වඩිනවල දේශනා කරන්නේ. ඒ වැඩිහාම උන්වහන්සේ අදිෂ්ඨාන කරගෙන යන්නේ ඒ මිනිස්යන් බය වෙන හැටියට ඒ මිනිස්යාගේ කෙනෙක් හැටියට පේනවා කියන්නේ. රාජ කෙනෙක් හැටියට. අපිට පේන රූපේ නෙමෙයි ස්වාමීන් වහන්සේ. ඔව් තේන්නේ මොකද ඒගොල්ලෝ එකට විස්මිත වෙලා බිය වෙනවා. බුදුරජාණන් වහන්සේ ශ්‍රමණ ස්වරූපයෙන් අර බුදුරැස් ඇතුව වැඩිහාම බය වෙනවා. එතකොට යම්කිසි දෙයක් සවන් දෙන්නේ නැහැ. ඒගොල්ලෝ සංග වෙනවා. ඒ මොකද එයාටන්නේ වාසනාවක් නැති නිසා. ඉතින් උන්වහන්සේ වැඩම කරලා ඒගොල්ලෝගේ රජ කෙනෙක් හැටියට පේන්නලු අදිෂ්ඨාන කරනවා. නැවෙනවා නෙමෙයි. එයාටන්නේ පේන්නේ එහෙමයි. එතකොට එදා උන්වහන්සේ විශේෂ දේශනාවක් කළා මේගොල්ලෝ කියනවලු අපේ මොකද ජනනායකතුමා රජතුමා අපට විශේෂ දේශනාවක් අද කියලා කවදාත් මෙහිම දේශනාවක් අහලා නැහැ කියලා ඒගොල්ලෝ සිත සතුටු කරගන්න ආબોධයක් ලබනවා. ඒ වඩිනවා කියන්නේ මහත්මයෝ බොහෝ සෙයින්
ඔය දසදහසක් සක්වල කියන ලෝක ධාතු වල දෙවියෝ බ්‍රහ්මයෝ මේ මංගල සක්වලට ඇවිල්ලා බණහලා මාර්ගඵල ලැබලා තියෙනවා අනන්තයි. නමුත් මිනිස්යන්ට ඒ භූමිවල ඒ ලෝකවල මිනිස්යන්ට මාර්ගඵල ලැබුණගෙන කතාවක් අහන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ වඩින්නේ මනුස්ස ප්‍රතේට මේ බුදු ශාසනයේ නිවන් පතාගෙන ආපුවා මෙහි උපදිලා ඉන්නවා. ඒ ලෝකවල ඉපදිලා ඉන්න මිනිස්යන් වශයෙන්. දැන් මේ ජම්බුද්දීපික මිනිස්යන් වශයෙන් නෙමෙයි සුළු වෙනස්කම් මේ ශාරීරික වශයෙන් ඒගොල්ලෝගේ තියෙනවා. ඒ ලෝකවල භූමිවල පිහිටීම අනුවනේ. ඉතින් එතකොට අර බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළාම මේ ගෞතම බුදු ශාසනයේ නිවන් දකින්න ප්‍රාර්ථනා කළ පින් ඇති අයට හිත පහළ වෙන අනේ සාදු සාදු අපට මේ ධර්මය ආબોධ කරගන්න ලැබේවා. ඒගොල්ලෝ එක්ක දේවත්වයට ගිහිල්ලා නැත්නම් මේ මනුලොව ජම්බුද්දීප ප්‍රදේශවල හරි ඉපදිලා මේ බුද්ධ ශාසනය නිවන් දකින්න. ඒ සඳහා තමයි වැඩම කරන්නේ. සමාහට සතර අපායට වඩිනවා. සතර අපායෙන් අටමහා නරකයට වඩිනවා. ඒ වැඩලා ගිනි නිවලා එයාටන් පෙනී සිටිනවා. ඒ මොකද මේ බුද්ධ ශාසනයේ නිවන් දකින්න පතාගෙන ආපු අය යම්කිසි අකුසල කර්මයකින් එහි ඉපදලා හිටියොත් ඒ අත්යන් පිහිට වෙන්නේ. ඒ අත්යන් අකුසල කර්මයේ අමතක වෙලා කුසල් සිහි වෙලා මේ මනුලෝකට හරි දෙව්ලෝකට හරි ඇවිල්ලා නිවන් දකින්න. දැන් බලන්න ගග්ගරා පොකුණු තිර චම්පා නුවර ධර්ම දේශනාවක් කළා. මේ බුදු ශාසනයේ නිවන් පතාන ආපු කෙනෙක් මැදියෙක් වෙලා ඉපදලා හිටියා. ඒ මැදියාට මේ බණ අහන්න සැලසුණා. ඒ මැදියා පිට්ටනියේ තනකොළ උඩ වාඩි වෙලා බණ මේ වතුරේ ඉන්න මැදියා. ගොපළු ළමයෙක් බණ අහන්න ඇවිල්ලා එයා දන්නේ මැදියෙක් මෙතන ඉන්නවා කියලා. ඕකේ කෙවිත බිම තියෙනකොට මැදියාගේ පිට උඩ තිබිලා තියෙන්නේ. ඒක ටික ටික තාද වෙලා මැදියා මැරුණා. බණ අහමි. ඉතින් මැදියා මැරිලා කොහෙද උපන්නේ? තාවතිසා දෙව්ලොව. උපෙච්ච ගමන් ආපසු බැලුවා මොන කෙනකින්ද මේ දෙව්ලොවට මං ආවේ? මම මේ මැදියෙක් නේ. එතකොට මේ බණ ඇසීම නිසා හෝ මේ සුළු මොහොතක බණට සමන් දීම නිසා මෙච්චර අනුසස් ලැබුණ දැම්මම යන්න ඕනේ බණ අහන්න කියලා තමන්ගේ දෙව් පිරිසත් එක්ක ඇවිල්ලා බුදුපාමුල වැඳලා බණ ඇසුවා. සපිරිවෙරින්ම සෝවාන් මාර්ගඵල නිවන් ලැබුවා. අර ඒ වාගේ තිරිසන් සතුන්ට පිහිට වෙන්නේ අපාගත සතුන්ට පිහිට වෙන්නේ බුදුරජාණන් වහන්සේ ඒ තැන් වලට වඩිනවා. මේ බුදු ශාසන ප්‍රතාන ආපුවා ඒ තැන් වල ඉන්නවා. ඒ වගේ අවස්ථාවක් සඳහා තමයි පිටසක් වලට වඩින්නේ. එහෙම වැඩපු අවස්ථා සඳහන් වෙනවා. ඒ නිසා උන්වහන්සේ අට්ඨාන දේශනා පාළියේම දේශනා කරන මේ මංගල සක්වල ජම්බුද්දීපේ හැර කිසිම සක්වලක බුදු කෙනෙක් පහළ වෙන්නේ නැහැ. සක්විත රජ කෙනෙක් නැහැ. පසේ බුදු වරුනේ ඔක්කොම මේ මනුස්ස ප්‍රතේ ඔය මේ මධ්‍ය මණ්ඩලයේ තමයි පහළ වෙනවා කියලා. ඒක නිසා මේක මංගල සක්වල කියලා හඳුන්වනවා. ඉතින් මනුෂ්‍යයන් වශයෙන් අපි කොච්චර වාසනාවන්ත වෙන්නේ නැද්ද? අනන්ත ලෝක ධාතු වලින් තේරලා බේරලා පෙරිලාවිලා මේ මංගල සක්වල අපි පහළලා ඉන්නව නේද?